ප්‍රොජෙක්ට් වර්ක්ස් වල තියෙන පස්වෙනි ෆෝල්ඩර් එකේ තියෙන ඉමේජ් එක මම drag and drop කරගන්නවා. මෙන්න මේ ඉමේජ් එක. මේ ඉමේජ් එක trace line එකක් එක්ක ලස්සන ඉමේජ් එකක් තියෙන්නේ. අපි මේකේ මම ගොඩක් දුරට මේක ඔටෝ වගේ එකක් දානවා. මේක චුට්ටක් මම natural tone එකක් එක්ක යන්න ලෑස්ති වෙන්නේ. ඒ නිසා මම ලොකුවට මේකේ color corrections කරන්න යන්නේ නැහැ. ගොඩක් දුරට හැමදේම සාමාන්‍ය මට්ටමකට තමයි ගන්නෙ. හරි. මේක අරන් තියෙන්නේ අහසක් තියෙනවා. තව චුට්ටක් එක්ස්පෝස් කරනවා. මොකද මට මේකේ අහස මම රීප්ලේස් කරන්න ලෑස්තිලා ඉන්නේ. right. හරි. එහෙනම් මම මේක ඕපන් කරගන්නවා. Photoshop වල ඕපන් කරගෙන මම මුලින්ම මේකට සුදුසු අහසක් දා ගන්නවා. ඒ සඳහා මම edit ගිහිල්ලා replace sky replace කියන ඔප්ෂන් එකට යනවා. ගියාම අර චූටි වෙලාවක් අරගෙන sky එක replace කරලා දෙනවා මෙන්න මේ විදිහට. ඉතින් ඊට පස්සේ මේකේ මම තියෙන පුංචි කලර්ස් දෙක තුනක් මාරු කරලා බලනවා. මගේ වැඩේට හරියන sky එක මොකක්ද කියලා. මේක ටිකක් කලර්ෆුල් වෙන්න ඕන මට. ඒ නිසා මම කලර්ෆුල් sky එකක් මට තෝරන්න හැකියාව තියෙනවා. හැබැයි ගොඩාක් complicated sky එකකට මම කැමති නැහැ මේ වෙලාවේ. මෙන්න මේ වගේ එකක් මට ඕකේ. හරි. මම මේක ගන්නවා. මේක ගත්තට පස්සේ මට මේ විදිහට backgrounds ටික හදලා යාලා layers ටික හදලා දාලා දෙනවා. හරි. දාලා දෙනවා. ඊට පස්සේ මම පුංචි වැඩක් කරනවා. මට මම මේක ඔක්කොම ටික තනි layer එකකට ගන්නවා. ඔව්. මේක මම sky replacement එක වෙනම folder එකකට තියෙන්නේ. ඉතින් මම මේ ඔක්කොම ටික blend කරලා තනි layer එකකට හදා ගන්නවා. ඒකට මම layer ගිහිල්ලා new layer එකක් ගන්නවා. new layer එක අරගෙන edit ගිහිල්ලා sorry image ගිහිල්ලා apply image ගිහිල්ලා මම මේ ඔක්කොම ටික එක layer එකට apply කරගන්නවා මෙන්න මේ විදිහට. හරි. ඊට පස්සේ මට අවශ්‍යයි මේ සඳහා තව පොඩි adjustments ටිකක් කරන්න. හරි. ඒ සඳහා මම මෙහෙම දෙයක් කරගන්නවා. මට අවශ්‍යයි දැන් මේකට fake depth of field එකක් දෙන්න. එනේ අපිට කම්පියුටරෙන් ජෙනරේට් කරපු depth of field එකක් දෙන්න කැමති. මම ඒ සඳහා මේකේ තව adjustment layer එකක් තව layer එකක් ගන්නවා. තව layer එකක් අරගෙන උඩ layer එක off කරගන්නවා දැනට. මට ඒ layer එක මේ වෙලාව අවශ්‍ය නැහැ. මම ඒකට filter එකක් පාවිච්චි කරනවා. alien sky expose x4 කියන filter එක මම පාවිච්චි කරනවා. මේ filter එක මම පාවිච්චි කරනවා අපේ fake depth of field එක හදා ගැනීම සඳහා. filter එක ටිකක් බරයි. මේක close කරලා දාන්න පුළුවන්. මේකත් close කරනවා. මේක මොකද මේ filter එකේ අවසානට අපි කරපු වැඩේ එනවා. මේ පාඩමෙන් මම filter කීපයක් පාවිච්චි කරනවා. right. මේකදී අපි මුලින්ම කරගන්නේ depth of field එක fake හදා ගන්නවා. ඒ සඳහා ඔයාලට මේකේ පහළට යද්දි bokeh කියලා තියෙනවා පොඩි කොටසක්. ඒකේ bokeh එක on කරද්දි මෙන්න මේ විදිහට on කරගන්නවා. right. නෑ අතර මොනලාද කියලා තියෙන්නේ sorry. මේක රවුම තියෙන්නේ මට මේක රවුම අවශ්‍ය නැහැ. මට අවශ්‍ය line එකක් එක්ක යන එක. මේ රවුම මම කරනවා මේ වෙලාවේ. රවුම මෙතනින් වා delete කරලා දාන්න පුළුවන්. මෙන්න මේ විදිහට මේක ඇද වෙන්න ඕන ඇත්තටම. ඒ නිසා මම මේ skyline එකේ ඇදේට මේක balance කරනවා මෙන්න මේ විදිහට. පාඩ තේරෙනවා. මෙන්න මේ විදිහට balance කරනවා. ඊට පස්සේ මම bokeh amount එක චුට්ටක් වැඩි කරනවා. මෙන්න මේ විදිහට. ඔයාලට තේරෙනවා මම අනවශ්‍ය දේවල් ටිකක් තමයි කරගන්නේ. ඒ නිසා මට මේ යට කෑල්ල අවශ්‍ය නැහැ. ඒතර මට මේ උඩ කෑල්ල තමයි ફોකස් වෙන්න ඕන. ඉතින් මෙන්න මේ වගේ ගානක් තමයි එන්න ඕන. ඉතින් මම මෙහෙම දෙයක් කරනවා. මේක දැන් මම delete කරනවා. මට මේක අවශ්‍ය නැහැ. මම තනි line එක දාගන්නවා. මෙතන half step එක තියෙනවා. ඔන්න ඔය විදිහට තනි line එක දාගන්නවා. ඒකත් අර විදිහටම balance කරගන්නවා line එකත් එක්ක balance කරලා මේ විදිහට මට අවශ්‍ය ප්‍රමාණයට මේ වෙලාවේ මම character එක ගැන කිසිම දෙයක් හිතන්නේ නැහැ. මට අවශ්‍ය ප්‍රමාණයට මෙන්න මේ විදිහට මගේ depth of field එක හදා ගන්නවා. මේ විදිහට. ඉතින් මේකෙදී අපිට lens එකක් select කරන්න පුළුවන්. මෙතන presets වල තියෙනවා lens කියලා traditional lens කියලා.
මට මෙතනදී මම පාවිච්චි කරන්නේ 135 තිබ්බනම් ලස්සනයි. බලමු 135 තියනවද කියලා. දැන් මට මෙතන 135 හොයන්න නැහැ. මම මෙතන 85 f2 කියන ලෙන්ස් එක පාවිච්චි කරනවා 56 වල 56 වල පාවිච්චි කරන්නේ ටිකක් වැඩි ෆිල්ටර් වැඩි මේක මම හිතන්නේ 56 වල ලස්සනයි. මොකද ඊට වඩා බ්ලර් එකක් තිබ්බොත් මේක තේරුමක් නැති වෙනවා. මම මේක චුට්ටක් වැඩි කරගන්නවා. එතකොට මට මේක පේනවා ඔයාලට මේ බ්ලර් එක යන විදිය ඇප්ලයි කරගන්නවා. ඊපස්සේ චුට්ටු වෙලාවක් අරගෙන මේක ඇප්ලයි වෙනවා. හරි. ඊට පස්සේ මගේ දෙවෙනි ලේයර් එක මම ඔන් කරගන්නවා මෙන්න මේ විදිහට. දෙවෙනි ලේයර් එක ඔන් කරගෙන මෙන්න මේ සබ්ජෙක්ට් එක මම සිලෙක්ට් කරගන්නයි මට අවශ්‍ය වෙන්නේ දැන්. මම ඊට පස්සේ සිලෙක්ට් සබ්ජෙක්ට් ගිහිල්ලා අපි try කරලා බලමු මේක සිලෙක්ට් සබ්ජෙක්ට් එක සිලෙක්ට් වෙනවද කියලා. හරි. පොඩි වෙලාවක් අරගෙන එයා සබ්ජෙක්ට් එක සිලෙක්ට් කරලා දෙනවා. අපි ඊට පස්සේ alt එකත් එක්ක මාස් ප්‍රෙස් කරනවා. ඇත්තටම මගේ වැරදියට ප්‍රෙස් වුණේ. ඉතින් ඒ නිසා මෙතන ඩබල් ක්ලික් කරලා අපි මේක ඉන්වයිට් කරගන්නවා. හරි ඉන්වයිට් කරගත්තාම මෙන්න මේ විදිහට තමයි එන්නේ. දැකුමෙන්ම වැඩේ නම් ලස්සනයි. ඊට පස්සේ අපි බලමු මේකේ ළඟට ගිහිල්ලා එරර්ස් මොනවද තියෙන්නේ කියලා. හරි. මෙන්න මේ විදිහට එරර්ස් ටිකක් තියෙනවා. ඇත්තටම අපි බලමු මේ ටික බැලන්ස් කරගන්නේ කොහොමද කියලා. මේ හරියන ලොකු අවුලක් නැහැ. මෙතන කෑල්ල ගිහිල්ලා තියෙනවා. මෙතන කෑල්ලත් අවුලක් තියෙනවා. හරි. ඒරෙන් අනිත් ඒවා ලොකු අවුලක් නැහැ හැබැයි මෙන්න මෙතන ප්‍රශ්නයක් තියෙනවා. මේ මල් ටික කොහෙන්ද ආවේ කියන එක. මේක අපිට ප්‍රශ්නයක් තියෙනවා. ඒක අපි හදාගමු. හරි. ඊට පස්සේ මම මුලින්ම බ්‍රෂ් එක අරගෙන බ්‍රෂ් කරනවා මේ වටේ තියෙන ඒවා ටික බැලන්ස් වෙන විදිහට. sorry බ්‍රෂ් එකේ බ්ලැක් තියෙන්නේ. බ්ලැක් එකේ නැතු වෙන්නේ. ඒතකොට අපි white වලින් තමයි මේක මේව කරන්න ඕන. එක්ස්ප්‍රෙස් කරලා අපිට black and white මාරු කරගත්ත හැකි. මේ විදිහට අපි ඉස්සරහා ලයින් ටික හදාගමු. ඉඳාන්ට වගේ. natural look එකක් එන්න. right. ඊට පස්සේ මේ ටිකත් අපි මීට කපා ගමු. pen tool එක භාවිතා කරලා මේ ටික අපි කපා ගමු. පොඩ්ඩක් අමාරු කට් කිරිලක් තියෙනවා. අපි ඒක බලමු මොකද කරන්න කියලා. මේ ටික ආවට පස්සේ මේ හරියට තව පොඩි කෑලි ටිකක් තියෙනවා. මේ කෑලි ටිකත් ගමු. මේ ටික රයිට් ක්ලික් කරලා සිලෙක්ට් කරගමු ෆිල්ටර් එකක් එක්ක. ඊට පස්සේ මම බ්‍රෂ් එකක් අරගෙන මේ ටික බ්‍රෂ් කරලා දාමු. මේ වෙලාවේ මම ගාව තියෙන බ්‍රෂ් එකෙන් අනිත් පැත්ත තමයි බ්‍රෂ් වෙන්නේ. ඉතින් ඒ නිසා මගේ අවශ්‍ය හරි බ්‍රෂ් එක අරගෙන X වලින් හරි බ්‍රෂ් එක අරගෙන බ්‍රෂ් කරලා දාන්න කෑලි ටික. රයිට්. මෙන්න මෙතන පොඩි කෑලි ටිකක් තියෙනවා. අපි ඒ ටික සිලෙක්ට් කරගමු පෙන් එකේ. පෙන් එකට වඩා මම හිතන්නේ ලේසි අපිට මේක lasso tool එකෙන් සිලෙක්ට් කරන එක. ඒ නිසා lasso tool එකෙන් මෙන්න මේ විදිහට වැඩ ගාලා සිලෙක්ට් කරගෙන යන්න පුළුවන්. රයිට්. ඊළඟ එක සිලෙක්ට් කරද්දී පොඩි ප්‍රශ්නයක් එනවා. අනිත් එක නැතු වෙනවා. අපි බලමු මොකද කරන්න කියලා එකට. alt එක press කරා. sorry. shift එක press කරගෙන අනිත් එක press කරන සිලෙක්ට් කරන්න. මේ විදිහට ඊට පස්සේ අපි මේ ටිකත් බ්‍රෂ් එක අරගෙන බ්‍රෂ් එකෙන් මේ ටික මකලා දාමු. අපිට අතන මැකිලා එනවා. හරි. මෙන්න මෙතනත් ඒ අවුලම තියෙනවා. ඒකත් හදලා දාමු.
pen tool එක අරගෙන මේ වටේ ටික select කරලා දාමු. ඉතින් මේවා perfectම වෙන්න අවශ්‍ය නැහැ. ඔයාලට පුළුවන් ඔයාලට දැනෙන විදිහට මේ ටික balance කරන්න. මොකද මිනිස්සෙක් කවදාවත් මෙච්චර ලං කරලා මේ image එක බලන්නේ නැහැ. ඔයාලට select කර edit කරද්දි විතරයි මේ ටික බලන්නේ. විදිහට නැවතත් shift එකත් එක්ක පුළුවන් ඔයාලට මේ ටික select කරගන්න. lasso tool එකෙන් ඊපස්සේ brush එක අරගෙන මේ ටික මකලා දානවා. හරි. දැනට පේන විදිහට අවුලක් නැහැ. ඔව්. මෙතන පොඩි අවුල් ටිකක් තියෙනවා. මම මේ වෙලාවේ ඔයා හරි එක හදන්න යන්නේ නැහැ. අපි ඊට පස්සේ මෙන්න මේ ටිකක් අකමු pen tool එක අරගෙන ඊට පස්සේ ඔයාලට පුළුවන් normal brush tool එකක් අරගෙන චුටි දේවල් ටික හිමීට කපාන යන්න balance කරන් යන්න අවශ්‍ය නම් මේ විදිහට balance කරන් යන්න පුළුවන්. right. මම හිතන්නේ දැනට ලොකු අවුලක් නැහැ. මෙතන ඒ වුණාට පොඩි අවුලක් තියෙනවා. අපි මේක off කරලා බලමු. මෙන්න මේ යට තියෙනවා මේ ඉස්සෙල්ලා image එකේ අඩුපාඩු ටික. ඉතින් මේක සමහර යම් තාක් දුරකට පේනවා. ඒ නිසා අපි මෙතන select කරලා stamp tool එක අරගෙන මේ ටික මීට හදාගෙන යන්න. මේක ගොඩාම හැදෙන්න අවශ්‍යත් නැහැ. යම් තාක් දුරකට බැලන්ස් කරගත්තා නම් ඇති. ඔයාට ඕන ඔන් කරලා බැලුව හැකි කොහෙද වැරදිලා තියෙන්නේ කියලා. ඔය විදිහට හදා ගන්න පුළුවන්. right. ඊට පස්සේ මේක ඊට පස්සේ මට මෙන්න මෙතනට පොඩි white layer එකක් එන්න ඕන. ඒක අපි හදාගන්නේ මේක creamy look එක පොඩ්ඩක් වැඩි වෙන්න. මම control shift n ගහලා අලුත් layer එකක් අරගෙන white brush එකට දානවා. brush එකට white අරගෙන brush එක on කරාම B වලින් brush එක on කරගෙන brush එකට white අරගෙන මෙන්න මේ විදිහට white line එකක් අඳිනවා මේ image එකේ. මම දෙපාරක් අඳලා දෙපාරක් වැඩි. ඊට පස්සේ මීට opacity වලින් චුට්ටක් balance කරගමු මේක. ඔයාලට පේනවා පොඩි fog look එකක් එක්ක පොඩි අමුතු look එකක් ආවා. හරි. ඊට පස්සේ පොඩ්ඩක් එහෙම කරලා balance කරගමු. හරි. මට මේ ටිකට sky එකට පොඩ්ඩක් පොඩි dark එකක් අවශ්‍යයි. ඒ නිසා මම මෙහෙම දෙයක් කරනවා. මේ ටික ඔක්කොම මම layer එකක් අරගෙන adjustment layer එකක් අරගෙන expose layer එකක් අරගන්නවා. මේ layer එක expose layer එකක්. expose එක මම චුට්ටක් වැඩි කරගන්නවා. මෙන්න මේ ගානට වගේ. right. මට මේකේ පොඩි මෙන්න මේ වගේ look එකක් ඕන. ඒ නිසා මට opacity පොඩ්ඩක් එහිමේ කරගන්නවා. gamma correction එක චුට්ටක් ඒ ළඟට වෙන්න ගන්නවා. මෙන්න මේ විදිහට. right. ඊට පස්සේ මම brush එකක් අරගෙන අනවශ්‍ය ටික මකලා දානවා. මට ඕන ටික තියාගෙන. right. ගැටලුවක් නැහැ. හරි. ඔය විදිය මේ හැදුවට පස්සේ හරි. චූට්ටක් opacity අඩු කරගමු. හරි. මම මේ ටිකට neck filter එක දාලා filter එකෙන් පොඩි color adjustment එකක් කරනවා. මේක පොඩි රෙසිපි එකකින් මමත් කරන්නේ. මුලින්ම මට මෙන්න මෙතන ගාලා අයින් කරගන්න හිතනවා. ඒක අයින් කරලා දාමුද? හැබැයි ඉතින් ටික තිබ්බත් අවුලක් නැහැ. ඒක තියන්න මම යෝජනා කරනවා. right. ඒක තියමු. right. මේක ඔක්කොම ටික එකතු කරලා මම නැවතත් merge layer එකක් හදා ගන්නවා. අපි apply image ගිහිල්ලා merge layer එකක් හදා ගන්නවා මෙන්න මෙතන. අපිට මේ සඳහා මේ color correction එක සඳහා මම පාවිච්චි කරනවා මේ nick color කියන plugin එක. ඒක ඔයාට ෆ්‍රී ගන්න පුළුවන් ඉන්ටර්නෙට් එකේ. Google සමාගම මීට කාලයකට ඉස්සෙල්ලා ෆ්‍රී දුන්නා.
ඉතින් ඒ version ඒ copy එක තාමත් වැඩ කරනවා. ඉතින් ඒක ඔයාට free ගන්න පුළුවන්. එහෙම නැත්නම් මේක paid plugin එකක්. ඉතින් ඒ සඳහා ඔයාට plugin එක හොයාගන්න පුළුවන්. right. මෙතන color effects pro nick color effects pro කියන එක තමයි මම පාවිච්චි කරන්නේ. හරි. මේ චුට්ටක් බාර plugin එකක්. right. මේකේ color effects ගොඩාක් තියෙනවා. ඉතින් මම මේකේ color effects එකක් තමයි මේ වෙලාවේ පාවිච්චි කරන්නේ. මේක මම හදාගත්තු පොඩි recipe එකකට මේ color tone එක හදාගෙන තියෙන්නේ. ඒ සඳහා වට යන්න ඕන film effects vintage කියන tone එක මම ගන්නෙ. මේ tone එක දාපු ගමන් ටිකක් එන අමුතු කැත tone එකක් එන්නේ. හරි. මේකේ මම film range එක අඩු කරනවා. gain එකත් අඩු කරනවා. gain එක අඩු කරනවා අනිත් පැත්තට අඩු වෙන්නේ. win එකත් අඩු කරලා දානවා. ඒ කියන්නේ මේක balance වෙනවා. බිඳුවට එන්න ඕන. right. බිඳුවට ගේනවා. worm එක චුට්ටක් වැඩි කර worm එක මෙන්න මේ ගන්න තියෙන කමක් නැහැ. saturation චුට්ටක් වැඩි කර ගන්නවා. right. එතන film type එක 14. film strength එක චුට්ටක් වැඩි කරමු. 10ක් විතර. brightness එක වාගේ image එකට ගැලපෙන ගානට ගේන්න. right. ඊට පස්සේ මේ ටිකත් පොඩ්ඩක් බලමු balance කරලා. මේ විදිහට balance කර ගන්න පුළුවන්. right. balance කරලා මම okay කරමු. මෙතන පොඩි filter apply එකක් වෙන්නේ. මේක අපිට ඕන නම් try කරලා Adobe Camera Roll නුත් කරන්න පුළුවන්. ඉතින් මාට මේක මේ recipe එකක් අනුව එන filter එකක්. ඉතින් මේකට එන recipe එකක්. right. මේ විදිහට මට balance කරන්න පුළුවන්. හැබැයි මට අර image එකත් නම් ලස්සනයි. අපි බලමු මේක Adobe Camera Roll නුත් balance කරලා. just image filter ගිහිල්ලා Adobe Camera Raw කියන තැනට ගියාම මේක balance කරගන්න පුළුවන්. මේක මට worm පැත්තට ටිකක් වැඩිපුර ගේන්න ඕන කිව්වා. ඒ නිසා worm එකට ගේනවා. contrast එක චුට්ටක් apply කරගන්න ඕන. contrast එක apply කරගමු. මට pink tone එක චුට්ටක් වැඩි වුණාට කමක් නැහැ කියලා හිතෙනවා. ඒකත් මම apply කරගන්නවා. ඊට පස්සේ මම අර mix එකට ගිහිල්ලා HSL එකේ luminance වල orange වල luminance එක චුට්ටක් වැඩි කරගන්නවා. skin එක පොඩ්ඩක් light වෙන්න ඕන නිසා. right. ඊළඟ චුට්ටක් right. හොඳයි මං හිතන්නේ. මේක කිසිම මේවක් නැහැ. color මොනවාද retouch එකක් නැහැ. නමුත් මට retouch එක චුට්ටියට අවශ්‍යයි නිසා මම සාමාන්‍ය විදියට portrait දශම ගාණක් දානවා. normal වගේ medium වගේ තැනකට දාලා apply කරනවා. එතකොට body filter එකක් apply වෙනවා. අපි උට ලං කරලා බලමු කොහොමද තත්ත්වය කියලා. මේ ගානට තියෙන right අවුලක් නැහැ. issue එකක් නැහැ. මේක පොඩි පොඩි issues කීපයක් තියෙනවා. අපි ඒව අමතක කරමු. right. මෙන්න මේ වගේ පොඩි rich tone එකක් එක්ක ලස්සන එකක් හදා ගන්න පුළුවන්. පොඩ්ඩක් මහන්සි වෙන්න ඕන. හරි. මම හිතනවා මේක සාමාන්‍ය ඔයාගේ photography life එක හදා ගන්න ලස්සන වැඩක් වෙයි කියලා. මෙහෙම තියෙන ෆොටෝ එක අපි මෙතනට ගෙන ආවා. ඉතින් මේක ටිකක් මහන්සි වෙන්න ඕන වැඩක්. right. අපේ photo editing කතාව photo editing tutorials ටික මෙතනින් නවතිනවා. අපි එතනින් ඉඳන් ඉස්සරහට අපි layout කරන හැටි image එකක් layout කරගන්න හැටි බලමු. කොහොමද layout කරලා album එක layout එක හදාගන්නේ කියලා.